මේ මම ඩොල්කිය ගන්නම්. කවුරු හරි නම්බර් එකක් අල්ලන්න. අර මං කියන්න පාරුවේ පුවා එතකොට ඌරුවේ පවා අපේ වෙලේ දක්කන්නේ තොපි වගේ හරක්. පාරුවේ පුවා එතකොට ඌරුවේ පවා අපේ වෙලේ දක්කන්නේ තොපි වගේ හරක්. උඹලා කතා වලින් මට තේරෙන්නේ උඹලා කොටයි. උස්සා අපි දැක්කම උඹලා හරි දුකයි. ඉරිසියා කම උඹලා චරිතෙට බොකයි ටයි. මම උඹලාට දෙන්නේ එක ටොකයි. පිම්බුවාට බඩ මේ ගෙම්බොඩ නෑ හැඩ. දැම්මොත් බොරු ලෙඩ මලි අපි අතින් පයින් වැඩ. දැම්මොත් බොරු ලෙඩ අපි අතින් පයින් වැඩ. පිම්බුවාට බඩ මේ ගෙම්බොඩ නෑ හැඩ. කොහොමද මං කියේ? කියන්නේ මොකද්ද බං? බලන් උනුත් නිකන් ටෝක් කරනවා අපිත් දෙන්න බෑ නං. අපිට පුළුවන් බයිලා. ගෙවන ණය කටවත් මම වරිකම. හොරට හොරට සල්ලි අදිනවා බොසගේ ගිනුමෙන් මසිකම. යකෝ මම වැඩ කර යමේ මුළු ගෙදරම. ඈ යකෝ තෝද මගේ ගිනුමෙන් එන සල්ලෙත්ද? මම ඒකයි බැලුවේ යකෝ මගේ ඇකවුන්ට් එකේ සල්ලි කැපෙන්නේ කොහොමද කියලා. පාලු තැනට වෙලා මම පත්තු කෙරුවා ඩිලා. ඔය රිලා මූණු තලා ගන්න කැමතිද තමුසෙලා? ඔය රිලා මූණු තලා ගන්න කැමතිද තමුසෙලා? අර පාලු තැනට වෙලා මේ මං පත්තු කෙරුවා නිලා. මොකද්ද කියන්නේ? නෑ නෑ දැන් අපි සෙකන්ඩ් හොඳ නෑ එහෙමයි. මට තේරෙනවා දැන් මෙතන ලොකු වලියක් යන්න තමයි දැන් හදන්නේ. එහා ගෙදර සුසුම්බා මෙහා ගෙදර සුසුම්බා ඔල ගෙදරට ඇට ගෙම්බා දෙකට නැමිලා පුකයිම්බා.